පුංචි කතාවක රුවැත්ති කාටත් හොඳ දේ කරන්නේ ආවාද සිනහා පාමින් රඟාලා ඒවි මාරුතරසේ සතුටක් පරදා ජය ලබා අපි සැනසෙමු ළඟ සිටින විට දඟකාරේ රතු TV. ටිකේ මට නම් පිස්සු වගේ මේ මාස්ටර් ෆෝගේ ප්‍රහේලිකා හරිම අමුතු විදිහට තියෙන්නේ. අපේ මැජික් බලවල රහස ආරක්ෂා කරන්න තමයි හිතලම ඒ මොනවද ඔය කරන්නේ? අපිට අවස්ථාව ලැබුණා. නියමයි, අති විශිෂ්ටයි. කොච්චර හොඳ ජීවිතයක්ද? කොහොමද මගේ යාළුවා? ඔයාගේ විශ්වාසවන්ත සහායකයා ඇවිල්ලා ඉන්නේ. කරන්න තියෙනවා ඇති. මැසේජස් නෑනේ. මගේ චීස් එක ගේන්න. ළඟකදී අක්කු මට එහෙම අහුනේ නෑ නේද ඔයා? වැඩක් නෑනේ. මේ රතු චූටුව හම්බුනොත් මතක් කරයි කියලා කියන්න. හරි හොඳයි. එයා ළඟකදී ඉඳන් පොඩ්ඩක් එළියට එනවා අඩුයි. බලන්නවත් එපා. ඔය ඇස් දෙක අහකට ගන්නවා. චූටි මැසේජ් එකක් තියන්න. පා ඒඩ්‍රියන් තරම් දක්ෂ වෙන්න බැරි වෙයි. බය නැතුව ඉන්න අම්මේ. තමන් කැමතිම චීස් ජාතිය පිඟානේ නැති වෙනකොට නිකන් අවුල් වගේද? කියලා. ආ තුමා ෆොටෝ ෂූට් එකට හොඳයිද කියලා ඇඳලා බලන්න. ආ හොඳයි තාත්තේ. මාස්ටර්වත් ඇවිල්ලා නෑ. අයියෝ එහෙමද? මට මතකයි නේ වෙලාව හරියට කිව්වා කියලා. කාමරේ නේද? මෙහෙට රූක්ෂත්වය පෙන්නනවා. ඒත් මගේ අම්මා ඒකට ඉඩ දෙන්නේ නෑ. මම ගොඩක් ට්‍රූ ලව් ස්ටාර්ස් කෙනෙක්. මම ලස්සන චිත්‍රයක් ඇඳ ගන්න එක එච්චර අමාරු වෙන්නේ නෑ. ඒ කොහොමද ඉතින් ඔයා ඔය කියන විදිහට දැන් මං ඉන්න ඕනේ? නියමයි. අර පොස්කොල්ලෝ මේ දවස්වල මගේ ඔළුවේ ප්‍රශ්න වැඩි. කරදර වෙයි. ආ. මට මොන හරි ක්ලාස් එකේ අමතක වුණා. වීඩියෝ කළා. ඔයාලා නම් නියමයි. මොන පිස්සුද මට ඉන්ට්‍රෝ එකත් වැරදුනා. නිකන් එන්න තාම ඇවිල්ලත් නෑ. අපරාධේ. අපිට තව සින්දුවක් ප්ලේ කරලා එන්න තිබුණේ. ඒත් දැන් අපි දෙන්නට පුළුවන් ටිකක් අනේ කියන්නකෝ ඉතින්. ඒ බෑග් එක වැටුණු තැන පොඩි දෙයක් අමතක වෙලා. තමුන් කවුද කියලා. දිනයක් කියලා ප්‍රාර්ථනා කරනවා. නේද ඔයාගේ අනිත් දේවල් ගැන හිතාගන්න පුළුවන්. ගැන වැඩි ඔළුවට ගන්න එපා. කගාමි මං එච්චර පරක්කු වුණේ නෑ නේද? මේක මේ අනේ මං ඒක වට්ටගෙනද කොහෙද? ඒ අපිට ගොඩක් වෙලා එකට ඉන්න පුළුවන් හින්දා. පේනවා. මං මුලින් යන්නම්. මොනවා කරන්නද? පියඹලා යන්න මගේ පුංචි අකූම. කරන්න. මගේ මේ අලුත් ලෝකෙදි කිසිම මේ ඔක්කොම මං හින්දා. දෙයියන්ට මාත් මෙයාට උදව් කරනවා. සුපිරි වීරයෝ ඕන තව ගල් වෙයි. වෙන එක කාටවත් නවත්තන්න බෑ. අපිට ඇතුළට යන්න බෑ තමයි. හැබැයි හොඳයි. අපිට මං තමයි පූස් කොල්ල කියලා කියන්නේ. ඔය බොරු. කොහොම හරි පූස් කොල්ලගේ මිරකියුලස් එක ගන්න. කඩලා දාන්න. මට ඒක අල්ලන්නත් බැරුව කොහොමද කඩන්නේ? කිඹුලා එයා කවදාවත් බොරු කියලා නෑ. ඒක මට ඔයා විශ්වාසයි. ඇත්ත දැනගන්න වෙලාව ඇවිල්ලා. පූස් කොල්ලගේ මිරකියුලස් එක අරගන්න. ඊට අල්ලගත්තා. නෑ. මුණුහාර පළඳින්න ලෑස්ති වෙන්න. අර පන්තියක් නැතුව කුකුල් පොරයක් නෙවෙයි. මොකක් හරි හංගනවා කියලා. ඒ වගේම ඔයා අවංක කෙනෙක් කියලාත් මට තේරෙනවා. ඒත් අපි දෙන්නට අපි දෙන්න විශ්වාසයිනේ. විශ්වාසයිනේ.